දැන් විවාහ සමහර ගණන් වල තියෙනවා මේ ගාන හදාගන්න බැරි නම් ඔබ කකුල් දෙකේ ලස්සන දරුවෙකු නොව කකුල් හතරේ සත්වයෙකි කියලා එහෙම තියෙනවා. ඒ පොත්වල. ඊට පස්සේ ෆිසික්ස් වල තියෙන එක නේ ඒ ප්‍රොෆෙසර්ස්ලා ඒගොල්ලෝ ලියන පොත් වලින් එකයි තියෙන්නේ. තව පොත් තියෙනවා එක එක ඒවා. නමුත් මං කියන්නේ මේ මං මේ කියන්නේ පාස් පේපර්ස් විවරණ ගැන. මේ ඊට පස්සේ ෆිසික්ස් වල තියෙන්නේ රෝස් සර්ගේ පොත. ඊට පස්සේ කම්බයින් මැත්ස් වලට එහෙම හොඳ එකක් නෑ. ඒක විවරණය කරන්න එහෙම ආතල් එකක් නෑ නේ ඒකේ කියන්නේ. ඔය ගණන් ටිකක් තියෙනවා හදනවනේ. අර එනවා අර අනිත් පොත්වල එහෙම ආතල් එකක් දීලා තියෙනවා ඒක. අර මේ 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 සඳහා කටු වැඩ කොළ භාවිතා කිරීමද පාපයකි. අර විවාහ සමහර ගණන් වල තියෙනවා මේ ගාන හදාගන්න බැරි නම් ඔබ කකුල් දෙකේ ලස්සන දරුවෙකු නොව කකුල් හතරේ සත්වයෙකි කියලා එහෙම තියෙනවා. මේ පොත්වල. පොත්වල එහෙම තියෙනවා හරිද? ඒ ප්‍රොෆෙසර් ලියන පොත්වල එහෙම තියෙනවා. ළමයි දෙන අර ඔන්න එකෙක් ඉන්නවා ඌට ගාන හදාගන්න බැරි වුණාම ඌ මානසික වෙලා විවරණයක් බලනවා ඒකේ තියෙනවා ඌ සත්වයෙක් කියලා. එහෙම තියෙනවා ඒ විවරණ. හරි. දැන් ඒවා දැන්.